අමාශ දැන් ඔයාව ඇත්තටම ලංකාව වගේම ඒ වගේම සවුත් ඒෂියාවල ගොඩක් අය දන්නේ ස්ප්‍රින්ට් ක්වීන් කෙනෙක් හැටියට. ඉතින් දැන් ඔයා මේ තැනට එන්න ඉස්සෙල්ලා, ඒ කියන්නේ ඔයා මෙඩල්ස් තියන්න ඉස්සෙල්ලා, රෙකෝඩ්ස් තියන්න ඉස්සෙල්ලා ඔයා කොයි කාලේ වගේද හිතාගත්තේ මම ලංකාව දවසක නියෝජනය කරනවා නැත්නම් ලංකාවට මෙච්චර මෙඩල් ප්‍රමාණයක් ගේනවා. ඒ වගේම ඔයාගේ හෝප් එකක් තියෙනවා ඔලිම්පික්ස් යන්න. ඉතින් ඒ කාලෙට යනවා කියලා හිතාගත්තේ කොයි කාලේ වගේද? මෙහෙමයි ඇත්ලටික්ස් පටන් ගත්තේ ස්කූල් ග්‍රේඩ් 7 වගේ ඉඳලා. ඇත්ලටික්ස් කරන්න හේතුව අම්මා එයා කලින් ඇත්ලටික් කරලා තියෙනවා. ඒ ආසාව නිසා තමයි ඇත්ලටික්ස් පටන් ගත්තේ. ඊට පස්සේ නෝමලි ට්‍රේනින් කරා. ඉස්කෝලේ කෝච් කෙනෙක් හිටියා. මේ ඊට පස්සේ සතියට දවස් 3ක් විතර නෝමලි ට්‍රේනින් කරන් ගියා. ඊට පස්සේ සෝනල් ප්‍රොවින්සියල් ස්ටෙප් බයි ස්ටෙප් යද්දී يعني මම වින් කරා. ඊට පස්සේ ඕල් අයිලන්ඩ් ලෙවල් එකෙත් වින් කරන්න පටන් ගත්තා. එතකොට තීරණය කරා ඒ කියන්නේ මට දෙයක් කරන්න පුළුවන් කියලා. එහෙම තමයි ඉස්සරහට ආවේ. අමාශා ඔයා ස්පෝර්ට්ස් කරන ගමන් ස්ටඩී සූත් කරා. එතකොට ඒ ස්ටඩීස් වලත් ඔයා කරේ ටිකක් අමාරු සබ්ජෙක්ට් එකක් වෙන ස්පෝර්ට්ස් සයන්ස් වගේ එකක්. ඉතින් ඒ වගේ තැනකදී ඔයා කොහොමද බැලන්ස් කරගත්තේ මේ ස්පෝර්ට්ස් කියන එකයි ස්ටඩීස් කියන එකයි? ඇත්තටම මේ ස්පෝර්ට් එක කරපු නිසා තමයි ස්ටඩීස් මම කරේ. මොකද මම ගොඩක් කැමති ස්පෝර්ට්ස් කරන්න. ස්ටඩීස් කරනට වඩා ස්කූල් වලදී මේ ගොඩක් මේ ක්ලාසස් වල හිටියේ නෑ. ගොඩක් ග්‍රවුන්ඩ් එකේ මේ හැබැයි මට තේරුණා දෙකම බැලන්ස් කරගන්න ඕනි කියලා. අර කියන්නේ ස්ටඩීස් කරන්න ඕන මොටිවේෂන් එක මම ගත්තේ ස්පෝර්ට් එකෙන්. කොහොම හරි ඒ කියන්නේ ස්කූල් එකේ ඒ කියන්නේ අපි ලොකුම එක්සෑම් එක කරන්නේ A levels නේ. A levels කරද්දිත් මට ඒ අවුරුද්දේ මම ඉන්ටර්නැෂනල් ටූර්නමන්ට් දෙකකට ගියා. කොහොම හරි මම A levels කරලා යුනිවර්සිටි සිලෙක්ට් වුණා. යුනි එකෙත් ඒ කියන්නේ ලෙක්චර්ස් ගිහින් ඉගෙන ගන්න තරම් මානසිකත්වයක් තිබ්බේ නෑ මං හිටපු. මට තිබ්බ වැඩත් එක්ක ස්කෝලර්ෂිප් එකට යන්න වුණා මාස 10ක්. ඒ ඔක්කොම යුනි හිටපු කාලේ කරේ. මම මේජර් එක විදිහට කරේ ස්පෝර්ට්ස් සයන්ස් ඇන්ඩ් මැනේජ්මන්ට්. හැබැයි මට පුළුවන් වුණා කොහොම හරි දෙක බැලන්ස් කරගෙන ග්‍රැජුවේට් වෙන්න. ඉතින් ස්පෝර්ට් එක නිසා එඩියුකේෂනුත් මම කොහොම හරි කරගත්තා. කොයිම වෙලාවකදී හිතුණාද මම මේ ස්පෝර්ට් එක කියන එකට ගිව් අප් කරලා මං ස්ටඩීස් කරගෙන යනවා නැත්නම් ස්ටඩීස් කරන එක ගිව් අප් කරලා ස්පෝර්ට්ස් කරගෙන යනවා කියන එක ප්‍රෙෂර් එකක් ආවද කොයිම වෙලාවකදී? ප්‍රෙෂර් එකක් ආවා. හැබැයි මම කොයිම වෙලාවකත් හිතුවේ නෑ ස්පෝර්ට් එක ගිව් අප් කරනවා කියලා. කොහොම හරි දෙකම බැලන්ස් කරගෙන දෙකම සක්සස් කරගත්තා. දැන් ඔයා ස්පෝර්ට්ස් සයන්ස් නේ ස්ටඩි කරේ. ඉතින් ඔය ස්පෝර්ට්ස් සයන්ස් කියන එකයි ඔයාගේ ස්පෝර්ට් එකයි කියන අතරේ ලොකු බැඳීමක් තියෙනවානේ. ඒ කියන්නේ හැම දෙයකදීම මේක සම්බන්ධ වෙනා කොහෙන් හරි. ඉතින් ඒක ගොඩක් සපෝට් එකක් වුණාද ඔයාට? ඇත්තටම ඔයාගේ ට්‍රේනින් වලට එහෙම ඔය ස්පෝර්ට්ස් සයන්ස් කියන එක ඔයා ඇප්ලයි කරාද? ඒ කියන්නේ මෙහෙමයි දැන් යුනි එකේදී මම ලෙක්චර්ස් වලට එහෙම යද්දි සමහර සබ්ජෙක්ට් ඉගෙන ගද්දි තියරි පාර්ට් එක උගන්වද්දි මට තේරෙනවා මම ෆිසිකල් කරන්නේ මේකනේ. මේක තමයි උගන්වන්නේ කියලා. ඉතින් මේ දෙක සමහර තැන්වලදී ගානට කම්බයින් වුණා. ඉතින් එහෙම සපෝට් එකකුත් හම්බුණා. ස්පෝර්ට්ස් සයන්ස් කරපු එකේ වටිනාකම ඒක තමයි මට. දැන් ගොඩක් යං ඔඩියන්ස් එකක් ගත්තොත් එහෙම ඒගොල්ලෝ මේක ඉන්ස්පිරේෂන් එකක් කරගන්න පුළුවන් කොහොමද මේ ස්පෝර්ට්ස් කියන එකයි ස්ටඩීස් කියන එකයි බැලන්ස් කරන්නේ. ඔයාට දෙන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක මොකද්ද? මේක දැන් බලන කෙනෙක්ට මෙහෙමයි ඔයා බැලන්ස් කරේ මේක කරගන්න පුළුවන් කියන එකට දෙන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක මොකද්ද? දැන් මම ෆීල්ඩ් එකේ ඉන්නකොට මට ගොඩක් යාළුවෝ හම්බ වෙනවා. ගොඩක් යංග ජෙනරේෂන් එක. එයාලා ගොඩක් වෙලාවට කියනවා A levels කොහොමද අකි කරගත්තේ? අමාරුයි එක්සෑම්ස් එක. ඉතින් ඒ හැම වෙලේම මම එහෙම මගෙන් ඇහුවොත් කියන්නේ කොයි වෙලාවකදී ස්පෝර්ට් එක නතර කරන්න එපා. දෙකම කරගන්න පුළුවන්. හරියට ඒ ස්ට්‍රීම් ඒ කියන්නේ ස්පෝර්ට් එකටයි එඩියුකේෂන් එකටයි හරියට ඩෙඩිකේට් වුණොත් කරගන්න පුළුවන්. යුනි සිලෙක්ට් වුණ අයත් අහනවා කොහොමද ඇතුළට ගිහින් කරගන්න පුළුවන් වේද? මම කොයි වෙලාවකවත් ඒ කෙනෙක්ට බෑ කියන්නේ. මොකද ඒ කියන්නේ ස්පෝර්ට් එක අපිට ජීවිතේ ඉවර වෙනකල් කරන්න බෑනේ. දවසක එඩියුකේෂන් ඕන වෙනවා අනිවාර්යෙන්. ඉතින් මම කියන්නේ යාළුවෝ හැම වෙලේම කරගන්න පුළුවන්. නවත්තන්න එපා කියලා. දෙකම. හරි. මම දැන් අහන්න පොඩ්ඩක් මෙන්ටල් ස්ට්‍රෙන්ත් එක පැත්ත ගැන පොඩ්ඩක් ඔයාගේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් ඔය අපි දන්නා මේක සෙකන්ඩ්ස් වලින් ඩිසයිඩ් වෙන රේස් එකක්නේ. ස්පෝර්ට් එකක්නේ. ඉතින් ඒ වගේ තැනකදී මිස්ටේක් එකක් වුණාම කොහොමද ඔයා ප්‍රෙෂර් එක හැන්ඩල් කරන්නේ? ඒ කියන්නේ ඔය ස්ප්ලිට් සෙකන්ඩ් එකකින් ඔයාලට වෙනස් වෙන්න පුළුවන් ඔයාගේ රේස් එකේ ටයිමින් එක. ඉතින් ඒක කොහොමද ඔයා ඒ වෙලාවේ හැන්ඩල් කරන්නේ? ඔව් මං කරන ඉවෙන්ට් එකේ සෙකන්ඩ් එකක් කියන්නේ සෑහෙන ලොකු දෙයක්. මිලි සෙකන්ඩ් එකක් අඩු කරගන්න අපි සෑහෙන දේවල් කරනවා. ඉතින් ස්ප්‍රින්ටින් කියන්නේ 100 මීටර්ස් කියන රේස් එක ඇතුලේ ගොඩක් මෙන්ටලි අපි ස්ට්‍රෝං වෙන්න ඕනේ. ඕවර්තින්ක් කරන්න බෑ. දැන් රේස් එකක්
හෙට රේස් එකක් තියෙනවා නම් අද දවසේ කොහොමද ගෙවන්නේ පොඩ්ඩක් හරි නිින්ද ගියේ ඒ කියන්නේ නිින්ද හරියට වැටුනේ නැත්නම් අර ඒව ගොඩක් හිතෙනවා ඒ කියන්නේ මම පර්සනලි ගත්තොත් මිස්ටේක් එකක් නොවෙන්න කියන්නේ ඒ කියන්නේ මට ෆෝකස් වෙන්න ඕනේ ඒ කියන්නේ හරි මං කලින් මේ ටික කරලා තියෙනවා ඩයට් එක හරියට අරගෙන නිදාගෙන පැය 8ක් හරියට නිදාගෙන අර ඒ වගේ එකක් ඔළුවේ තියෙනවා නම් රේස් එක දවසට ඒ කියන්නේ ලයින් අප් කරාම මට ක්ලියර් මයින්ඩ් එක මට මේක කරන්න පුළුවන් කියලා අර පස්සෙන් කොහේ හරි ඩවුට් එකක් තියෙනවා නම් ඒ වෙලාවට ඒක මගේ නම් පොඩක් වැඩ කරනවා වගේ එකක් තියෙනවා මම පර්සනලි මම ඒ කියන්නේ හැම රේස් එකම try කරන්නේ කියන්නේ මම පර්සනලි හදාගත්ත දේ හරියට කරන්න එතන එතකොට ඒක අවුලක් නෑ එක එක්කිනාට වෙනස් මන් දන්න ඒක මෙන්ටැලිටි කියන එක මං කරන ඉවෙන්ට් එකේ ගොඩක් ඉම්පෝර්ටන්ට් මිස්ටේක්ස් උත් වෙනවා ගොඩක් ඒ විදිහට තමයි කියන්න පුළුවන් ඇඩ්වයිස් එකක් දුන්නොත් මම වගේ ඔය කතාව ඇහුවට පස්සේ තේරෙන දෙයක් තමයි ඔයා ඒ කරන දේවල් වලින් ඔයා කොන්ෆිඩන්ස් එකක් බිල් කරගන්න මම රේස් එකට ලෑස්ති කියන එක කියන්නේ. ඉතින් බලන කෙනෙක්ට ඔයාට දෙන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක මොකද්ද මේ මෙන්ටල් ස්ට්‍රෙන්ත් එක පැත්තක හදාගන්නේ මං කොහොමද කියන එක. ඒ කියන්නේ ගොඩක් ඉමැජිනේෂන් විෂුවලයිසේෂන් වගේ තමයි. ඒක අපි හරියට අපිව ට්‍රේන් කරගත්තොත් ඉමෑජින් කරලා විනින් ඉමෑජින් කරලා ඒක ඇත්තටම අපිට කරන්න පුළුවන් කොයිම වෙලාවකවත් කියන්නේ අර තමන්ගේ මයින්ඩ් එකෙන් පල්ලෙහාට වැටෙන්න හොඳ නැහැ. ඒ කියන්නේ හැම වෙලේම ඔයාට පුළුවන් කෙනෙක් හිතන්න ඕනේ. එහෙම හිතලා ඒ කියන්නේ ඒ කෙනාට පර්සනල් දේවල් තියෙන එහෙම තමන් මෝටිවේට් වෙන විදිහට බැරි නෑ කාටවත්. එහෙම වැටෙන්න එපා කියලා තමයි කියන්නේ. අමාශ ගොඩක් අය කතා වෙන දෙයක් තමයි ඔයා මම 2024 මෙන්ෂන් කරා වගේ ඔයා රේස් එකේ භාගයක් දුවද්දි වගේ හැම්ස්ට්‍රින්ග් එක රේස් එක ඉවර කරන්න වෙනකන් ඔයා නොන්ඩි ගහගෙන හරි ගියානේ. ඉතින් ඒ ගැන පොඩ්ඩක් කතා කරමු අපි කොහොමද ඒ ෆීලිං එක ඔයා වේ අවුරුද්දේ තිබ්බ පළවෙනි නේෂනල් එක කොහොමද ඔයාගේ ෆීලිං එක එතනදී ඔයාට ඒ වෙලාවේ ඒ දේ වුණා? මට ඒ කියන්නේ කවදාවත් රේස් එකක් නැදදී ඉන්ජරි එකක් වෙලා නැහැ. ඒක පේන්ෆුල්ම මූමන්ට් එකක් වුණා ලයිෆ් එකේ. ඇත්තට හිතා ගන්න බැරුණා ඒ වෙලාවේ. මට ඒ කියන්නේ එතනින් හරිය ස්ටෙප් එකක්වත් ඒ කියන්නේ කොන්ෆිඩන්ස් පිට තියන්න බෑ කකුල ගොඩක් රිදෙනවා. ඉතින් ඒ අවස්ථාව මගේ ලයිෆ් එකේ හැබැයි ලස්සන අවස්ථාව මොකද ඇත්ලීට් කෙනෙක් වුණාම හැම වෙලේම ෆ්ලෝ එක ලස්සනට යන්නේ නැහැ අප් ඇන්ඩ් ඩවුන්ස් තියෙනවා. ඉතින් ඉන්ජරි එකක් වුණා ඒක රීහැබ් කරගත්තා ආයෙත් මගේ නෝමල් ස්ටයිල් එකේ කරගෙන යනවා. එතනදි මං හිතන්නේ ගොඩක් සෝෂල් මීඩියා වගේ වල ගියා ඔයාගේ අර ඒ ෆොටෝ එක ඔයාව ස්ට්‍රෙචර් එක දාගෙන යන එක. ඉතින් කොහොම හරි ඒ වෙලා ඒ මොහොතත් වගේම ඒ වගේම ඔයා ඊළඟ අවුරුද්ද ඇවිල්ලා ආයිත් නැෂනල් චැම්පියන් වෙනවා. පොඩ්ඩක් ඒ කතාව පොඩ්ඩක් කියන්න කොහොමද ඔයාට ආව මොටිවේෂන් එකේ වෙලාවේ රීහැබ් එකෙන් පස්සේ මං ආයිත් නැෂනල් චැම්පියන් වෙන ලෙවල් එකට මං යනවා කියන එකට කොහොමද ආපු මොටිවේෂන්? මෙහෙමයි. කියන්නේ 2024 කියන්නේ මගේ යුනි එකේ ලාස්ට් ඉයර් එක. ඒ අවුරුද්දේ මට වැඩ ගොඩක් තිබ්බා. ඒ කියන්නේ ස්පෝර්ට් එකයි এডুকেෂන් එකයි බැලන්ස් කරගන්න මාර අමාරුයි. යුනි එකේ ලාස්ට් ඉයර් කියන්නේ රිසර්ච් ඉන්ටර්න් යන්න තිබ්බා. ඒ ඔක්කොම ASCII කොහොමද ට්‍රේනින් උත් කරගත්තා. මට හිතෙනවා අර කියන්නේ ෆුල් ફોකස් එක දෙන්න බැරි වෙන්න ඇති මට මේ ස්පෝර්ට් එකට. එතනින් මිස්ටේක් එකක් නිසා වෙන්න ඇති මම මීට් එකේ ඉන්ජර්ඩ් වෙන්නේ. හැබැයි ඉන්ජරි වුණා කියලා මම එතනින් ගිව් අප් කරේ නැහැ. මම කියන්නේ ප්‍රොසෙස් එකේ ගියා. මෙඩිකල් ට්‍රීට්මන්ට් අරගෙන යාලා කියන විදිහට රීහැබ් ප්‍රොසෙස් එක කරලා ස්ට්‍රෙන්තනින් කරලා මසල් එක හරි විදිහට හදාගෙන කොහොම හරි ඒ කාලේ කියන්නේ රීහැබ් එකත් එක්ක යන කාලේ යුනි ඉවර වෙලා ග්‍රැජුවේෂන් ඒ කාලේ ඉවර වුණා. ඒතකොට මම එතනින් ෆ්‍රී. ඊට පස්සේ 25 අවුරුද්ද පටන් ගත්ත ගාම මගේ අර এডুকেෂන් කියන ප්‍රෙෂර් එක ගොඩක් අයින් වෙලා තිබ්බේ. ඉතින් මං හෙමීට ෆෝකස් කරා කලින් තත්ත්වයට ආයෙන්න ඕනේ. කොඩ්රිසෙප් කියන්නේ මේන් මසල් එක. ස්ප්‍රින්ටර් කෙනෙක්ට කෝඩ් එක ගොඩක් වැදගත්. ඉතින් ඒ වගේ මසල් එකක් ඉන්ජරි වෙනවා කියන්නේ සෑහෙන කාලයක් යනවා රිකවර් වෙන්න. ඉතින් මම ඒක රිකවර් කරගෙන ස්ටෙප් බයි ස්ටෙප් ඇවිල්ලා එකපාර කම්පිටිෂන් කරන්න ගියේ නැහැ. කෝච් එක කතා කරලා ටාගට් කරලා ඒ කියන්නේ මීට් එක ෆෝකස් කරලා හරියට ට්‍රේනින් කරන් ගියා. ඊට පස්සේ 2025 ආයේ නැෂනල් චැම්පියන්ෂිප් එකේ මම නැෂනල් චැම්පියන් වුණා. හොඳ ටයිමින් එකකුත් තිබ්බා. අමාශ දැන් සාමාන්‍යයෙන් ඔය දුවන්නේ නැති කට්ටියට නැති අයිඩියා එකක් තමයි රේස් එකකට ඉස්සෙල්ලා මොනවද ඔයාගේ ඔළුවේ දුවන්නේ කියන එක. ඒ කියන්නේ ඔයා මොනවද
විශ්වලයිස් කරනවාද මම මේ වෙලාවේ රේස් එක දිනලා මම ෆස්ට් එනවා කියන එක ඔයා හිතනවාද නැත්නම් ඒ වගේ වෙලාවක මොනවාද ඇත්තටම ඇත්ලීට් කෙනෙක්ට හිතෙන්නේ? මට නම් ගොඩක් වෙනස් දේවල් හිතෙන්නේ. එක එක්කෙනාට එක එක්කෙනා වෙනස් ඇත්ලීට්ලා. මට ඉන්න ඕනේ මගේ මයින්ඩ් එක ෆ්‍රී. ඒ කියන්නේ ටෙන්ෂන් ගන්න නැතුව. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා ඇත්ලීට්ස්ලා කම්පිටිෂන් ඩේ එක දවසට වැඩි කතා කරන්නේ සීරියස් මූඩ්. බට් මට එහෙම ඉන්න බෑ. මට සාමාන්‍ය ඒ කියන්නේ සාමාන්‍ය දවසක් කම්පිටිෂන් ඩේ කියන්නේ හැමෝම එක්ක කතා වෙලා hina වෙලා ගිහින් මගේ ෆ්‍රී මයින්ඩ් එකේ එතන කම්පීට් කරන්න පුළුවන් නම් මම මගේ හොඳම ඇචීව්මන්ට් එකට යනවා. අමාෂා ඔයාගේ ඇත්ලටික් කරිය එක ඔයාට හම්බෙලා තියෙන ලොකුම වික්ටරිය එක මොකක්ද? එතකොට කියන්නේ වික්ටරිය කියන්න බලන්න අපිට ගිමුක මෙඩල් එකක් වෙන්න පුළුවන් නැත්නම් ඊට අමතරව මේ කරියකට ආපු එක වෙන්න පුළුවන්. මොකක්ද ඒ වගේ ඔයාට සිග්නිෆිකන්ට් තියෙන්නේ මෙමරි එකක්? මේක තමයි මගේ ලොකුම වික්ටරිය එක ඇත්ලටික් කරේ කියන්නේ. එහෙම ස්පෙෂලිම කිව්වොත් මම මගේ ජූනියර් කාලේ මතක් කරන්නම්. ඒ කියන්නේ ජූනියර් සවුත් ඒෂියන් ජූනියර්, ඒෂියන් ජූනියර්, වර්ල්ඩ් ජූනියර් ඔය මීට් තුනට යනවා කියලා. ඒක ඒ කියන්නේ 2018 තිබ්බ මීට් තුනම 17 මම කියන්නේ ප්ලෑන් කරා. කියන්නේ මට මාරම ආසාවක් තිබ්බ පාර්ටිසිපේට් කරන්න ලංකාව. ඒ හිතපු විදිහට මේ අවුරුද්ද වුණා. සවුත් ඒෂියන් ජූනියර් එකේ ඒ කියන්නේ මීට් එකේ සවුත් ඒෂියන් කන්ට්‍රීස් ආවේ අන්ඩර් 20 ඇත්ලීට්ස්ලා. ඒකේ මං හිතන්නේ මට තමයි ගෝල්ඩ් මෙඩල් 4ක් තිබ්බේ. ඒකේ හොඳම ඇචීව්මන්ට් එකක් ගත්තා. ලංකාව ඇතුලේ මම ඒ වෙද්දි අන්ඩර් 12 සෙකන්ඩ්ස් දුවලා තිබ්බේ නැහැ. මම මේ මීට් එකේ දිව්වා. ඉතින් එතන ලොකු ඇචීව්මන්ට් එකක්. ඊට පස්සේ මම ඒකෙන් සිලෙක්ට් වෙනවා ඒෂියන් ජූනියර් ජපාන් වල තිබ්බේ. ඒකේ ඒ කියන්නේ මගේ ෆස්ට් ඉන්ටර්නැෂනල් මීට් එක. ඊට කලින් පිටරට ගිහින් තිබ්බේ නැහැ. ලංකාව රිප්‍රසන්ට් කරන. කියන්නේ ඒක මාරම එක්ස්පීරියන්ස් එකක්. තේරෙන්නෙත් නැහැ. අනික එතන කියන්න ඕනේ දැන් හෙට රේස් එක නම් අපි අද තමයි ලෑන්ඩ් කරන්නේ. ටයර්ඩ්නස් එකේ ඔක්කොම දැන් කලින් ගිහින් නැති නිසා එක්ස්පීරියන්ස් නැහැ හැම එකම. ගිහින් මම මගේ මැක්සිමම් එෆර්ට් දුන්නා. එතන මම සිල්වර් මෙඩල් එක ගන්නවා 100 200 දෙකේම. ඒක ඇත්තටම ලොකුම ඇචීව්මන්ට් එකක්. ඒක හීනයක් වගේ දවස. එතනත් හොඳ ටයිමින් එකක් දුන්නා. මම ඒකෙන් සිලෙක්ට් වෙනවා වර්ල්ඩ් ජූනියර් යන්න. ඒක තියෙන ෆින්ලන්ඩ් වල. ඒ ලෙවල්ස් වල මාස දෙකකට කලින් මේ මීට් එක තියෙන්නේ. මේ ඒක ගිහිල්ලා ඒ කියන්නේ තනිකරම වර්ල්ඩ් ක්ලාස් ඇත්ලීට්ලා එයාලා හැසිරෙන විදිහ ඒවා ගොඩක් ඉගෙන ගත්තා ගිහින්. ඒ එක්ස්පීරියන්ස් එක වටිනවා. ඒක ඒ මීට් එකට ගිහින් සෙමි ෆයිනල්ස් දුවනවා මම ලංකාව නියෝජනය කරනවා. ඉතින් ඒ අවස්ථාව මතක් කරන්න පුළුවන්. ඊට අමතරව තව ගොඩක් දේවල් තියෙනවා. ඇකඩමික් ස්පෝර්ට්ස් බැලන්ස් කරගත්ත එක ඒකෙන් හම්බුන ඔපචුනිටිස් එහෙම මේන්ලි මට අරක තමයි මතක් වෙන්නේ ජූනියර් ඉඳිද්දි. ඔය ඔක්කොම දේවල් වලින් ඔයාට මොකද්ද දෙන්න පුළුවන් වාගේ යන් ඔඩියන්ස් එකකට ඇඩ්වයිස් එකක් හැටියට? ඒ කියන්නේ ඔයා ඔය අචීව්මන්ට්ස් වගේම ඉස්සරහට ඔයා ලබා ගන්න බලාපොරොත්තු වෙන අචීව්මන්ට්ස් වලට යන්න යන් කට්ටියට දෙන්න පුළුවන් ඇඩ්වයිස් එක මොකද්ද? ඒ කියන්නේ කිව්වොත් මම ඒ කියන්නේ වචන කිහිපයකින් කිව්වොත් ඒ කියන්නේ මට කියන්න තියෙන්නේ ස්පෝර්ට් එක එන්ජොයි කරන්න කියලා. ස්පෝට් එක කරන ගමන් අපි හැමෝටම ස්පෝට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒක අපිට ටාගට් එකක් තියෙනවනේ. ඒ ටාගට් එක ඩ්‍රීම් කරන්න ඕනේ. ඒක ඇතුලේ ජීවත් වෙන්න ඕනේ. ඒක අචීව් කරන්න පුළුවන් අනිවාර්යෙන් ඒක. ඉතින් ස්පෝට් එකේ ඉන්න කියලා තමයි කියන්නේ. අමාෂා මං ගත්තොත් මට මයිලොත් එක්ක තියෙන හොඳම මෙමරි එක ඇවිල්ලා මං ඉස්සර මැච් එකක් එහෙම ඉවරනාම අපිට අනිවාර්යෙන් දෙන්නේ මයිලෝ එක. හරිද? ඉතින් ඔයාට මොකද්ද මයිලෝ එකත් එක්ක තියෙන මෙමරි එක? නැත්තම් ඔයාට මොකක් හරි ජීවිතේ කොයි හරි තැනකදී මයිලෝ කියන එක රිකෝල් වුණත් කොහෙද රිකෝල් වෙලා තියෙන්නේ? කොහොමත් මයිලෝ කියන එක ස්පෝට් එකත් එක්ක ඒ කියන්නේ ස්පෝර්ට්ස් වලට සපෝටිව් නේ. ඒ කියන්නේ ඒක ටිකක් ස්පෝර්ට් ඩ්‍රින්ක් එකක් වගේ. මයිලෝ ගැන ලොකුම මතකේ අපි ස්කූල් නැෂනල්ස් මයිලෝ ඒ වගේ මීට්ස් වලට ගොඩක් සපෝට් කරලා තියෙනවා. ඒ වගේම ස්කූල් කාලේ ගොඩක් කම්පිටිෂන්ස් කියන්නේ ට්‍රැක් ඇන්ඩ් ෆීල්ඩ් විතරක් නෙවෙයි මම දැකලා තියෙනවා නෙට්බෝල් ගොඩක් වොලිබෝල් ස්පෝර්ට්ස් වලට මයිලෝ සපෝට් කරනවා. ඉතින් මයිලෝ එක්ක තියෙන මෙමරි එක අන්න ඒ වගේ මතකයක් තියෙන්නේ. ස්පෝර්ට්ස් එක්ක යන ස්පෝර්ට් එකට සපෝටිව් මෙමරි එකක්. මේ මගේ අන්තිම ප්‍රශ්නේ වාට. අවුරුදු 7ක අමාශර දෙන ලොකුම ඇඩ්වයිස් එක මොකද්ද? නැත්තම් ඒ අමාශර වාට කියන්න තියෙන්නේ මොනවද මේ වෙලාවේ? අවුරුදු 7ක අමාශා. මම මුලින්ම තෑන්ක් කරනවා අමාශාට. මොකද ඒ අමාශා හරි විදිහට ආපු නිසා තමයි අද මම මේ වගේ තැනක ඉන්නේ. ඇඩ්වයිස් එකක් වශයෙන් කියනවා නම් මම පොඩි කාලේ ඒ කියන්නේ දැන් සමාජයෙන් එන දේවල් දැන් ගෙදර අය අරුණම එක එක දේවල් අපිට අහන්න හම්බ වෙනවනේ. එතකොට ඒව ගැන too much හිතනවා. පොසිටිව් නෙගටිව් දෙකම. නෙගටිව් දේවල් දැන් මම සම්බන්ධයෙන් මගේ මොකක් හරි වැරද්දක් කිව්වොත් මම ඒක too much හිතනවා. ඇයි යා මට එහෙම කිව්වේ? මගේ මොකක් හරි වැරද්දක් තියනවද? අර සමහර දේවල් තියෙනවා මේ අපිට ගොඩක්
මිනිස්සු ඇඩ්වයිස් දුන්නට අර අපි සෙල්ෆ් ලර්න් කරලා ඒක අපි තේරුම් ගන්න කල් ඒක තේරෙන්නේ නැහැ. ඉතින් ඒක මට දැන් තේරෙනවා ඒ කාලේ ඒ වගේ දේවල් වලට අපරාධේ කාලේ යවුවේ ඒ වගේ දේවල් ස්කිප් කරන්න ඕනේ. කියන්නේ Tamanට ඒක අදාළ නැත්තම් ඒ ගැන හිතන්න හොඳ නැහැ. පොසිටිව් දේවල් ගන්න ඕනේ. නෙගටිව් දේවල් එනවා ඒවා ටූ මච් හිතන්න හොඳ නැහැ. අර ඒ වගේ දේවල් වල පොඩි කාලේ ගොඩාක් මං ඒවත් එක්ක ඉඳලා තියෙනවා. මොකද මං ඒවා හිතලා තියෙනවා. ඕවර් තින්ක් කළා වගේ. ඉතින් ඒ වගේ තැන් හදාගන්න කියනක වගේ තමයි මට ඇඩ්වයිස් එකකට දෙන්න තියෙන්නේ. ඒ හැරුණුකොට එහෙම කිසි ඒ කියන්නේ අඩුපාඩුවක් දකින්නේ නැහැ. හැමතැනම බැලන්ස් කරලා පුළුවන් උපරිමයෙන් කරලා තියෙනවා. ඉතින් ඒ ටික තමයි කියන්නේ. සමරයිස් කරොත් අමාශට කියන්න තියෙන්නේ පොසිටිව් විතන්න කියලා වැඩිපුර. එහෙනම් අමාශ thank you very much join වුණාට. අපි හිතනවා වගේ ඉස්සරහට තියෙන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා. අපි good luck කියලා wish කරනවාට. No worries. පොඩි දෙයක් තියෙනවා. අපි challenge එකක් කරමුද boss? challenge එකක්. මොන වගේ challenge එකක්ද? කරලා බලමු. Good job, boss.